සාමාන්‍යයෙන් අපි වාහනයක් ගන්නකොට මේ හරිම සේල් එකක් තෝරගන්න ටිකක් ගොඩක් හිතෙනවනේ. ඇයි ඔබතුමා VJ ඔටෝමොබයිල්ම තෝරගන්න ඕනි කියලා හිතුවේ? ඇත්තටම මම ගොඩක් තැන්වල ඇවිද්දා. මට සුදුසු වාහනයක්, මට හරියන වාහනයක්, මගේ මිලට, මගේ අතේ තියෙන මිලට ගන්න පුළුවන් වාහනයක් මොකද්ද කියලා හොයාගන්න. ඒ යන අතරමඟ තමයි VJ automobile එක මං අහම්බෙන් දැනගත්තේ. මේ බෝඩ් එක දැකලා, මේ ලොකේෂන් එක දැකලා මම ආවේ. ඉතින් ආවට පස්සේ එතන තියෙන ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එක, ඒ වගේම මෙතන තියෙන වාහන, ඒ කියන්නේ අපි ගත්තොත් අද දැන් අලුතෙන් වාහන ආනයනය කරන ගත්තට පස්සේ ගොඩක් තැන්වල අලුත් වාහන තියෙනවා. නමුත් මෙතන තියෙන වාහනවල වෙනමම ක්වොලිටි එකක්. ඒ කියන්නේ කිසිම අඩුපාඩුවක් කියන්නේ නෑ. අපිට ආවම ඒ අපි කැටගරි කරලා ගත්තොත් ඕනම, ඒ කියන්නේ, ලොකු මිල ගණන් වල ඉඳලා පල්ලෙහා මිල ගණන් වලට එනකන් අපිට තෝරගන්න ගොඩක් මාදිලි තියෙනවා. ඒ වගේම, අපි දැන් ලීසින් එක මොකක් හරි ෆැසිලිටි එකකට යනවා නම් ඒ ආයතනත් එක්ක බොහොම සුහදව මෙතන ඉන්න කාර්ය මණ්ඩලය කටයුතු කරලා අපට ගුණාත්මක සේවාවක් ලබා දෙනවා කියලා හැඟුණා. ඒක නිසා මම දැන් මේ වෙනකොට වාහන තුනක්ම VJ automobile ආයතනයෙන් මිලදී අරගෙන තියෙනවා.